iPhone යාළුවනේ welcome back to kalyanijayalath sewing kingdom channel. ඉතින් මේ වීඩියෝ එක තුලින් ඔයාලට මම අද අරගෙන ආවේ විනාඩි 10ක් වගේ ඉතාලම අඩු කාලෙකදී කොහොමද මේ ලස්සන නයිටිය කපලා මහගන්නේ කියලා දෙන්න. ඉතින් ඔයාලට මේක නයිටියක් කියුවට සාමාන්‍ය ගවුමක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඕනනම් බෙල්ට් එකක් යොදා ගන්නත් පුළුවන්. මේකට ඔයාලා අත් දෙකක් යොදා ගන්නත් පුළුවන්. විශේෂයෙන් ගැබිලි මාතාවකටත් මේ ගවුම වඩා සුදුසුයි. So today I would like to share with you how to make this simple night dress in 10 minutes. So you can even use this dress as a daily base. ඉතින් මේ නයිටි සඳහා මම පාවිච්චි කරනවා රෙදි මීටර 2යි කාලක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ අවශ්‍යතාවය අනුව මේ රෙදි ප්‍රමාණය අඩු වැඩි කරගන්න. ඉතින් මම 45 පළල රෙදි යාර 2යි කාලක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මම මේ කියලා දෙන්න මෙෂර්මන්ට්ස් වෙනුවට ඔයාලගේ මෙෂර්මන්ට් දාලා මේ ලස්සන නයිටිය නිර්මාණය කරගන්න. ඒ වගේම මෙතනදී වඩාත් වැදගත් වෙන දෙයක් තමයි අපි පිටුපස කර ගැඹුර මම ඔයාලට හැමදාමත් කියනවා වගේ එකට වඩා එකත් පහත් අතර වැඩිපුර ගන්නව නම් ගැඹුරට ගන්නව නම් උරහිස පළල දෙකට බෙදලා ඒ සංඛ්‍යාවෙන් අඟල් එකක් අඩු කරගන්න. ඉතින් මම මේ පිළිබඳව ඔයාලට වැඩි විස්තරව තේරුම් කරලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලලා නැත්නම් බලන්න. මොකද ඒ මම කියලා දීපු ඒ දේවල් මේ සාරි බ්ලවුසස් වලට විතරක් නෙමෙයි අපි නිර්මාණය කරන ඕනෑම ඇඳුමක පිටුපස කර ගැඹුර වැඩි වෙනකොට ඒකට අනුපාතිව අපි උරහිස පළල දෙකට බෙදලා ඒකෙන් යම් කිසි සංඛ්‍යාවක් අඩු කරගන්න ඕන. ඉතින් ඒ පිළිබඳව මම ගොඩාක් ගැඹුරුව ඔයාලට වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකෙන් මම ඔයාලගෙන් ඉල්ලා සිටිනවා ඒ වීඩියෝ එක හොඳට බලලා මේ ඇඳුම් පිළිබඳව මහන බ්ලොග් කපා ගන්න පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්න කියලා. ඉතින් මෙතනදී මගේ උරහිස පළල විදිහට මම ගන්නේ අඟල් 13යි. මම ඒක දෙකට බෙදාගෙන එකෙන් අඟලක් අඩු කරගන්නවා. ඊට පස්සේ ඒ ගාන තමයි මගේ උරහිස පළල විදිහට මම පාවිච්චි කරන්නේ. මෙතනදී මම පාවිච්චි කරනවා ඉදිරිපස කර ගැඹුරට අඟල් 5මාරක් පිටුපස කර ගැඹුරට අඟල් 5ක් පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේම මම උරහිසේ පල්ලට වෙනම මැහුම් වාසි මෙතනදී එකතු කරගන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් එකතු කරගන්න. ඉතින් මම වෙනමම මැහුම් වාසි එකතු කරගන්න නැත්නම් මේක මම අත්කට ඕවර්ලොක් කරගෙන ඒකට මම ඉලාස්ටික් පයිපින් එකක් අල්ල ගන්න නිසා මම මැහුම් වාසි එකතු කරගත්තේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේ පතුරුම හදාගන්නේ කියලා. ඉතින් පතුරුම ඔයාලට එකපාරම රෙද්දේ උනත් තියලා කරගන්න පුළුවන් පතුරුමක් නැතුව. ඉතින් අපි පළමුවෙන්ම කරන්න ඕනේ මේ විදිහට උරහිස දෙකට බෙදලා මම කලින් කිව්වා වගේ ඒකෙන් අඟලක් අඩු කරගන්න එක. ඉතින් මේ ගල් ලැබුණු පහමාර මේ තිරස් රේඛාව මත මම ලකුණු කරනවා. කර ගැඹුර විදිහට මම ගන්නවා ඉදිරිපස කර ගැඹුර විදිහට අඟල් පහමාරක්. ඒ වගේම පිටුපස කර ගැඹුරට අඟල් 5කුත් කර පළල විදිහට අඟල් 3කුත්. මෙතනදී මම අත් කටේ රැගල් උස සඳහා මේ අඟල් 5මාරට තව එක් අඟලක් එකතු කරගෙන තියෙනවා. මොකද මේක නයිටියක් නිසා. ඉතින් ඔයාලට පේනවා මම මෙතනදී 6මාරක් පහලට දාලා ඊට පස්සේ තිරස් රේඛාවක් ඇඳලා මගේ පපුව වටමින්ම 32 හතරට බෙදලා අඟල් දෙකක් එකතු කරගත්තා. මැහුම් වාසි වලටත් එක්කලා අඟලක් ඇඳුමේ බුරුල්ලට අඟලක් මැහුම් වාසි වලට. ඊට පස්සේ මම මේ ගත්ත 6මාර මේ විදිහට දෙකට බෙදාගෙන එතෙන් සිට අඟල් භාගයක් මේ විදිහට හැඩ කරගන්නවා. ඉතින් මේක අපි යොදා ගන්න ඉදිරිපසට. ඉතින් මෙතනදී තවත් දෙයක් මතක තියාගන්න ඕනේ. මේ ඉදිරිපස බ්ලොක් එකයි පිටුපස බ්ලොක් එකයි අපි දෙකම එකට තමයි නිර්මාණය කරගන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් කර ගැඹුර ලකුණු කරගන්න. ඉතින් මම අඟල් 5මාරක් තමයි ඉදිරිපස කර ගැඹුර විතර ගන්නෙ. ඉතින් මේක කොටු කරක් විදිහට තමයි අපි යොදාගන්නේ. ඉතින් ඔයාලට කැමති නම් වෙනස් කරගන්න පුළුවන්. දැන් ඔයාලට තියෙනවා උරහිසේ සිට ඔයාලගේ බස් පොයින්ට් එක දක්වා උස ලකුණු කරන්න. මම ඒකට අඟල් භාගයකුත් එකතු කරගත්තා. මොකද මගේ පහළ මේ යෝක් එකේ වාටියටත් එක්කලා මේ විදිහට ඔයාලගේ උරහිසේ සිට බස් පොයින්ට් එක දක්වා ලකුණු කරගෙන ඊට පස්සේ ඔයාලගේ පපුව හතරට බෙදලා ගත්ත ගානට දෙකක් එකතු කරලා ඒ ගානම තමයි මේ ලයින් එකෙත් අපි ලකුණු කරගන්නේ. දැන් අපි මේ යෝක් එක හදලා ඉවරයි.
දැන් මේ විදිහට පිටුපස කොටස සඳහා අඟල් භාගයක් ඉහළට උසලා ලකුණු කරගන්න. ඒත් එක්කම පිටුපස කර ගැඹුරත් මෙතන වෙනස් වෙන නිසා මම අඟල් 5මාර වෙනුවට 5ක් ලකුණු කරගන්නවා පිටුපස කර ගැඹුර සඳහා. ඉතින් ඔයාලට ඊට වඩා අඩුවෙන් උනත් ගන්න පුළුවන්. මතක තියාගන්න මම කලින් කිව්ව අර උරහිසෙන් අඩු කරගන්න ඕන එක මතක තියාගන්න. පිටුපස කර ගැඹුර වැඩි වෙන එකට අනුපාතීව. ඉතින් ඒක තමයි මෙතනදී වැදගත් වෙන්නේ. ඉතින් ඒක මතක තියාගත්තොත් ඔයාලට උරහිසෙන් හැලෙන්නේ නැතුව මේ වගේ ලස්සන නයිටියක් පහසුවෙන් මහගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලගේ මිමි දාලා ඔයාලට පුළුවන් ඔයාලගේ පපුව 38 නම් 40 නම් ඒක 4ට බෙදලා මේ විදිහට මේ මිමි ක්‍රමය යොදාගෙන හරිම පහසුවෙන් ඔයාලගේ මෙෂර්මන්ට් එකට මේ බ්ලොක් එක හදාගන්න. ඉතින් නයිටි දිග වෙනුවට ඔයාලට කැමති උසක් ගන්න පුළුවන්. ඉතින් මම රෙදි ආර 2 උසම මේ නයිටි සඳහා ගත්තා. වෙනම මම රෙදි 45 පල්ල කාලක් මෙතෙන්ට පාවිච්චි කරනවා මේ යෝක් එක සඳහා. එතනදී මම පාවිච්චි කරන්නේ ප්ලේන් රෙද්දක්. මගේ නයිටියට මම යොදාගන්නේ ඉර රෙද්දක් නිසා මෙතනදී ඔයාලා ගන්න රෙදි කොටස මුලින් 2ට නමාගෙන ඊට පස්සේ නැවත 4ට ඔක්කොම 4ට නමා ගන්න ඕන මේ විදිහට. මොකද අපි මෙතනදී කොටස් ඔක්කොම එකට කපා ගන්න. ඉතින් මේ තියෙන්නේ මට අවශ්‍ය රෙදි කොටස තමයි. ඉතින් මම රෙදි කොටස් මේ විදිහට 4ට නමාගෙන මේ විදිහට පාවිච්චි කරනවා. මෙතනදී ඔයාලගේ පැත්තෙන් මැද නැම්ම තියෙනවා. ඒ වගේම ඉහළලුත් මැද නැම්මක් තියෙනවා. ඒ කියන්නේ උරහිස පැත්තෙන් මැද නැම්මයි ඔයාලගේ වම් අත පැත්තෙන් මැද නැම්මයි. දැන් මෙතනදී මට තියෙන්නේ මේ යෝක් එක බ්ලොක් එක උපයෝග කරගෙන කපා ගන්න. ඉතින් ඉස්සෙල්ලාම අපි පිටුපස කොටස කපාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් ඉදිරිපස කොටස කපා ගන්න. මෙතනදී මතක තියාගන්න අපි යෝක් එකේ කොටස් දෙකක් දානවා. එතකොට ඉදිරිපස කොටස් වලට විතරයි මේ අපේ ගැඹුරින් කපලා ඉවත් කරගන්න ඕනේ. එතකොට ඔයාලා මෙහෙම දිග අරගෙන මේක කපා ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඉන්ටර්ෆේසින් තියෙනවා මේ විදිහට දාගන්න. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඉතින් ඒක දැම්මොත් ගොඩක් පහසුවෙන් ඔයාලට මේකේ ලස්සන නිමාවක් දකින්න පුළුවන්. ඒ වගේම ගොඩක් කල් මේ පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට මම ඉදිරිපස පිටුපස කපලා මෙහෙම එකතු කරගෙන පින් කරගෙන තියෙනවා. දැන් ඔයාලට තියෙන්නේ මේ කර වටේ මේ විදිහට මහගෙන යන්න. ඉතින් කර සඳහා අඟල් කාලක මෙහුම් වාසි හොඳටම ඇති. ඊට පස්සේ ඔයාලට මේක කට් මාක් දාලා අනිත් පැත්ත හරවගෙන හොඳින් අයන් කරගන්න. ඉතින් මෙතනදී ඔයාලගේ අත් කොටස් කියන්නේ මේ අත කට සඳහා ඔයාලට පයිපින් කරගන්නත් පුළුවන්. ඉතින් මම පාවිච්චි කරන්නේ ඉලාස්ටික් පයිපින් එකක්. ඉතින් ඊට කලින් මම මේ විදිහට වටේ මහගෙන ඊට පස්සේ මේක ඕවර්ලොක් කරගන්නවා. ඉතින් ඔයාලට ඕවර්ලොක් මැෂිමක් නැත්නම් zigzag ගහගන්න. ඉතින් ඔයාලට පේනවා මේ නයිටිය මහන්න ඇත්තටම හරිම ලේසි. ඕනෑම කෙනෙකුට මේ වගේ නයිටියක් පහසුවෙන් මහගන්න පුළුවන්. විශේෂයෙන් මෙහුම් පිළිබඳව කිසිම දැනීමක් නැති කෙනෙකුට උනත් මේ වගේ නයිටියක් මහගන්න අමාරු නැහැ. මොකද මම ඔයාලට ඉතාමත් පැහැදිලිව කියලා දීලා තියෙනවා. ඉතින් මේ මෙහුම් ක්‍රම ඔයාලා උපයෝගී කරගත්තොත් ඔයාලට පුළුවන් ඕනෑම කෙනෙකුට මේ වගේ ලස්සන නයිටියක් හරිම ඉක්මනින් මහගන්න. ඉතින් මම මේ විදිහට වටේ මහලා ඕවර්ලොකුත් කරගෙන දැන් මම ඔයාලට කිව්වනේ මම ඉලාස්ටික් පයිපින් එකක් අල්ල ගන්නවා කියලා. ඉතින් මේ අත් දෙකට මම මේ විදිහට ඉලාස්ටික් පයිපින් එකක් අල්ල ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ නයිටිය පහලට ගන්න ඒ රෙදි කොටසේ මේ රෙදි කෑල්ලක් අරගෙන පයිපින් කරගන්න. එතකොට වඩාත් ලස්සනයි. ඉතින් මේ විදිහට ඔයාලා වටේම මහගන්න අත් දෙක දෙපැත්තටම. ඊට පස්සේ අනවශ්‍ය කොටස් කපලා ඉවත් කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ පහලට නයිටිය පහලට ගන්න රෙදි කොටස් මේ විදිහට දෙකට කපාගෙන ඒකට මම මුකුත් වෙනම මෙහුම් වාසි මුකුත් නැහැ. කෙලින්ම 45 පළ රෙද්ද දෙකට නමලා මම මේ විදිහට කපා ගත්තා.
කොටස් දෙකකට. ඊට පස්සේ මම මේ විදිහට පොඩි වාටියක් මහගෙන ඊට පස්සේ ඒකට අපි ලොකු නූල් ඇද ගන්න ඕනේ රැලි කරගන්න. ඉතින් ඊට පස්සේ මේ විදිහට යෝක් එකට සමාන්තරව ඔයාලට පුළුවන් රැලි ටික හදාගන්න. ඉතින් අංශය සඳහා අඟලක මෙහම් වාසේ තියන්න ඕන නිසා ඒ අයිනටම රැලි කරගන්න එපා. අඟලක් විතර තියාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් රැලි ටික මේ විදිහට උඩින් හිටින්න අල්ලගන්න. එතකොට ගොඩාක් ලස්සනයි මේ ගවුම. ඉතින් ඔයාලට පුළුවන් පුංචි දරුවෙකුට උනත් මේ වගේ ගවුමක් ලේසියෙන් මහලා දෙන්න. ඉතින් වයස් සීමාවක් නැතුව මේ නයිටිය ඕනෑම කෙනෙකුට සුදුසුයි. මං කලින් කිව්වා වගේ විශේෂයෙන් බබාලා හම්බේ ඉන්න කෙනෙකුට උනත් මේ වගේ ගවුමක් පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේකට අත් දෙකක් දාගන්න. ඔයාලා දන්නවා කොහොමද දැන් මූලික අත ෂර්ට් එක කපාගන්නේ කියලා. මොකද මං මගේ පරණ වීඩියෝස් වල ඔයාලට chart එකකුත් එක්ක දාලා තියෙනවා. ඔයාලගේ sizes වලට අනුව කොහොමද අත් නිර්මාණය කරගන්නේ කියලා මං ඒ වීඩියෝ link එකත් ඕනනම් මෙතනින් දාන්නම්. එතකොට ඔයාලට පුළුවන් ඒකත් උපයෝගී කරගෙන ඔයාලට නම් අත් දෙකකුත් මේකට යොදා ගන්න. දැන් ඔයාලට තියෙන්නේ මේ අංශ දෙක මූට්ටු කරලා ඒකත් ඕලොක් කරගෙන වාටියත් මහා ගන්න. ඉතින් වාටියටත් මම ඕලොක් එකක් කරගන්නවා. අඟල් ඊට පස්සේ අඟල් භාගයක මෙහම් වාසේ තියලා වාටියත් මහා ගන්න. ඉතින් මේ ඉදිරිපස කොටස මැද සඳහා ඔයාලට පුළුවන් පුංචි බෝ එකක් හරි කැමති දෙයක් අල්ලගන්න. නැත්නම් සාමාන්‍යයෙන් එහෙම මුකුත් නල්ලන්නෙත් නැතුව තියාගන්න පුළුවන්. ඉතින් මම මේ අත්කඩ සඳහා අල්ලගත්ත ඒ පයිපින් කැල්ලක්ම බෝ එකක් විදිහට මැදින් අල්ලගන්නවා. මේක මහගෙන ඉවර වෙලා ඉතින් අමතක කරන්න එපා වෙනද වගේම මගේ වීඩියෝස් වලට ලයික් දාන්න, ෂෙයා කරන්න. ඉතින් මං හිතනවා ඔයාලා යම් දෙයක් මේ වීඩියෝ එක තුලනුත් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා ඔයාලා ඉගෙන ගත්ත හැම දෙයක්ම පොතක සටහන් කරගන්න. මොකද ගොඩක් අය කරන දෙයක් තමයි වීඩියෝ ඩවුන්ලෝඩ් කරලා තියාගන්නවා. ඉතින් එතකොට ඔයාලට ඒකෙන් ඉගෙන ගන්න තියෙන අවස්ථාව නැති යනවා. ඉතින් ඩවුන්ලෝඩ් කරගත්තට කමක් නැහැ. ඒවා හොඳින් අධ්‍යයනය කරලා පොතක ලියා ගන්න. එතකොට ඔයාලට ඒක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. මතකෙත් තියෙනවා. ඒ නිසා හැමතිස්සෙම ඔයාලා එක එක වීඩියෝස් වලින් ඉගෙන ගන්න දේවල් පොතක සටහන් කරගන්න. ඒක තමයි ගොඩාක් වැදගත් වෙන්නේ. ඉතින් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝකින් නැවත හමු වෙමු. Thank you so much for watching my video. Bye bye.